පුළුවන් නම් අනිවාර්යයෙන්. මොකද ඇත්තටම මාරම ලස්සනයි. මා බුදුරැස් මාලාවක් තමයි තියෙන්නේ. පොඩි සද්දයක් දාන්න තියෙන්නේ. මාවත් වෙසක් කුඩුවක් වගේද පේන්නේ දැන්. ලස්සන ලස්සන වීඩියෝ එකක් ඔයාලට ගේන්නේ. මොකද වෙසක් අයිටම් ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේනවා මේ හැම තැනම තියෙන ළමයි වෙසක් එකට ආපු අයිටම්. හරිම ලස්සන බල්බ් වැල්, එක එක ලස්සන ලස්සන අයිටම් තියෙනවා ළමයි මේ බොක්ස් වල. ඉතින් අද ලොකු ඕඩර්ස් ප්‍රමාණයකුත් යනවා. ඉතින් අපි බලමු අද ඇවිල්ලා තියෙන අයිටම් මොනවාද කියලා. ඉතින් එන්නකෝ මාත් එක්ක. ඉතින් ළමයි මාරම ලස්සන කලෙක්ෂන් එකක් ඇවිල්ලා තිනවා. ඉතින් ඔයාලට මේ දේවල් තොග වශයෙන් මෙන්ම රීටේල් විදිහට ගන්න පුළුවන් අනිවාර්යෙන්ම. ඉතින් අද ආපු අයිටම් හැම එකක්ම මාරම ලාභයි. තොග මිලත් ගොඩාක් අඩුයි. ඒ වගේම රීටේල් මිලත් ගොඩාක් අඩුයි. ඉතින් දැන් කට්ටිය කියන්න එපා ඔන්න දැන් මිල දාන්න මිල දාන්න කියලා. ඉතින් මේ බඩු ටික දැන් ආවා විතරයි ළමයි. අනිවාර්යෙන් මම මිල සඳහන් කරන්නම්. ඉතින් ඔයාලට මේ පෙන්නන අයිටම් වල ඔයාලට ඕනේ මොන අයිටම් එකද කියලා අනිවාර්යෙන්ම ස්ක්‍රීන්ෂොට් එක ගහලා මට WhatsApp message එකක් එවන්න ඕනි මොන අයිටම් එකද ඔයාලට ඕනේ කියලා. ඉතින් අපි යාළුවනේ අපි බලමු මේ ඇවිල්ලා තියෙන අයිටම් මොනවද කියලා. ඉතින් ඔයාලත් ආසනේ බලන්න නේද? ඉතින් එන්නකෝ මාත් එක්ක. ඉතින් අපි බලමු ඇවිල්ලා තියෙන ලස්සනම ලස්සන අයිටම් මොනවද කියලා. ඉතින් අපි එකටම බලමු මේ බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා. මෙන්න මෙහෙම බොක්ස් එකක් ඇවිල්ලා තියෙනවා. අපි බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් ළමයි මේ හැමදේම ඔයාලට තොග වශයෙන් මෙන්ම රීටේල් විදිහට ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන්නේ ළමයි මෙන්න මේවා. සිංගල් බල්බ් තියෙන්නේ. මේ විදිහට කලර්ස් ගොඩකින් තියෙනවා. ඉතින් ඔයාලට ගන්න පුළුවන් මේ තනි බල්බ් එක. බල්බ් එක. ඉතින් අවශ්‍ය කට්ටියට මේවා ඕඩර් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන තියෙන අයිටම් වලින් කිහිපයක් ඕඩර් කරලා ගත්තාම ලාභයි ඉතින්. ඩෙලිවරි චාර්ජ් ලාභයිනේ. ඉතින් මේ තියෙන්නේ බල්බ්. ඉතින් මෙන්න මේ වගේ මේක ප්ලාස්ටික් මෙතන තියෙන එක. මේ ප්ලාස්ටික් බල්බ් ඔයාලට ඕඩර් කරලා ගන්න පුළුවන්. මේකේ කලර්ස් ගොඩකින් තියෙනවා ඇවිල්ලා. මෙතන මේ පෙට්ටි වල තියෙන ඒවා එක එක කලර්ස් වලින්. ඉතින් මේ ඔයාලට ගන්න පුළුවන් පාට පාටින්ම තියෙනවා. මං කිහිපයක් ඔයාලට පෙන්නන්නම් මේ විදිහට. මෙන්න මේ බල්බ්ස් තමයි ළමයි තියෙන්නේ. ඉතින් මේකේ තියෙනවා පාට ටික, කහ පාට, නිල් පාට, රතු, කොළ, ඒ ඔක්කොම තියෙනවා කලර්ස් ටික මේ විදිහට. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ ප්ලාස්ටික් බල්බ් එක ගන්න පුළුවන්. බලමු අපි ඊළඟ බොක්ස් වල මොනවද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ බොක්ස් ඔයාලට ගන්න පුළුවන් ඕනිම ප්‍රමාණයක් තොග වශයෙන් ගද්දි ගොඩක් ප්‍රයිස් එක අඩුයි මේ පාර ඇවිල්ලා තියෙනවා තොග වශයෙන් ගද්දි. ඉතින් බුක් ෂොප් කරන ඔයාලට පුළුවන්, ඒක ෂොප් එකක් දාන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් වෙසක් එකට එයාලට පුළුවන් මේ දේවල් අනිවාර්යයෙන්ම තොග වශයෙන් මෙන්ම රීටේල් විදිහට අපේ ස්ටෝර් එකෙන් ගන්න. ඉතින් බලමු අපි ඊළඟ අයිටම් එක මොකද්ද කියලා. මේකේ තියෙන්නේ ළමයි බල්බ්ස් වර්ග. ඉතින් මං ටිකක් අරන් එන්නම්. මෙන්න මේවා තමයි තියෙන්නේ. මේ බල්බ්ස් වර්ග, මේක බල්බ්ස් වැල් එකක්. හරිද? වැල් එකක් කිව්වට මේක මං ඔයාලට පෙන්නන්නම්. ඉතින් ළමයි මේ ස්ටොක් එකෙන් භාගයක් අද යනවා. ආපු ගමන්ම ඉවර වුණා. නමුත් ආයෙත් සන්දට ආයෙත් බඩු ටික එනවා. තව ගොඩාක් තියෙනවා ළමයි. මාක්ස් වර්ග ඉඳන් එනවා. මාරම ලස්සනයි. මෙන්න මේ වගේ සෙට්ස් ඔයාලට ගන්න පුළුවන්. මම මේක ඔයාලට දාලා පෙන්නන්නම් එකක් මේ අවසානයට. ඉතින් බලන්නකෝ මෙන්න මේ වගේ වැල් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ගොඩක් ප්‍රයිස් එක අඩුයි මේවා. ඉතින් අවශ්‍ය කට්ටියට ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වැල් දෙකක් ගත්තා නම් ඔයාලට හොඳටම ඇති ගේ වටේටම දාන්න නේද? ළමයි ඒවා හරිම ලස්සනයි. මේ බල්බ් එක ගොඩක් ලොකුත් එක්ක මේ. දැන් මේ බල්බ් එකට සාපේක්ෂව අපිට මෙතන පෙන්නපු බල්බ් එකට සාපේක්ෂව මේක ලොකුයි. මේ බල්බ් එකට සාපේක්ෂව ලොකුයි. ඉතින් ඔයාලට ඕඩර් කරන්න පුළුවන්. මම මේක ඔයාලට දාලාම පෙන්නන්නම්. මේ බල්බ් එකත් එක්ක බලද්දී වාන මේක ගොඩාක් ලොකු. ඉතින් ළමයි මම මේක දිග ඇරලා ඔයාලට පෙන්නන්නම් කොච්චර දිගද කියන එක. මේකෙන් එකක් ගත්තත් ඇති ඉතින් ඔයාලට. මේ මාරම ෂොප් මේක මේ ගොඩක් ෂොප්ස් වල නැති එකක්. මේ මං ඔයාලට මේක දාලම පෙන්නන්නම් කොහොමද කියලා. හැබැයි රෑට තමයි ගොඩක්ම ලස්සන. අපි එහෙම වුණත් මං ෂෝට් වීඩියෝ එකක් දාන්නම් ඔයාලට බලන්න. මේ විදිහට අපි දිග අරගමු. ගොඩක් දිගයි ළමයි, අනේ ෂෝයි අනේ. ගොඩාක් දිගයි ඒක. බල්බ් තියෙනවා 1 2 3 4 5 6. බල්බ් 20ක් විතර තියෙනවා ළමයි මෙතන. මෙන්න මේ විදිහට තියෙන්නේ මේ ලොකු බල්බ් වැලක්. පේනව නේද ඔයාලට? මෙන්න මේ වගේ. මේ ඇත්තටම ඇති ඉතින් මේ ගොඩාක් ලොකුයි, සාමාන්‍යයෙන් අඩි 10ක් 15ක්ම තියෙනවා මං හිතන්නේ. අඩි 10ක් විතර තියෙනවනේ, ඊටත් වැඩි. මේ ගොඩක් ලොකු බල්බ් වෙලා මේ මෙතන දෙකක් විදිහට තියෙන මේ පැත්තේ. ඔන්න ඔයාලට ගන්න පුළුවන්. අපි මේක දාලත් බලමු ලස්සනයිද කියලා නේද? හරිම ෂෝක්. මේ අඩි 20ක් විතර තියෙනවා මට හිතෙන්නේ. මං බැලුවේ නෑ ළමයි, ඔය විදිහට බලන්නකො මෙහෙම. පස්සේ ආයි මේ පැත්තට මෙහෙම තියෙනවා. ආයි මෙහෙම තියෙනවා. එතන චුට්ටක් පැටලිලා. මාරම ෂෝයි මේ. ගොඩාක් තියෙනවා ළමයි. මේ ඔන්න ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේ එක්කම තව තියෙනවා මේ ලස්සන කියුට් අයිටම් ටිකකුත්, ඒ ටිකත් පෙන්නන්නම් චූටි බබාලට එහෙම. මේ හරිම ෂෝක්. ඔන්න ඔයාලට ගන්න පුළුවන් මෙන්න මේ බල්බ් වැල් එක, ලොකු බල්බ් වැල් එකක්. ඉතින් මේවා හරිම ලස්සනට ඔයාලට ගෙදර එළිය කරන්න ගන්න පුළුවන් වෙසක් දවසට. අපි බලමු මේක දැන් කරන්ට් එකට ගහලා කොහොමද මේ බල්බ් පත්තු වෙන්නේ කියලා. ඉතින් එන්නකෝ කොහොමද බලන්න. බල්බ් වැල මේ බල්බ් දැම්මට පස්සේ පේන්නේ නැහැ නේද? පේනවද ඔයාලට? මේ තියෙන්නේ බල්බ් එක දැම්මට පස්සේ හරිම ලස්සනට තියෙනවා. මේ තියෙන්නේ බල්බ් වැල මේ කරන්ට් එකට මම මේ සම්බන්ධ කරලා තියෙන ඔයාලට දැන් පේනවද දන්නේ නැහැ. මේ හරිම ලස්සනයි. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ දැම්මහම මම මේක ඔයාලට රෑ වෙලාවක මේ පත්තු කරලා පෙන්නන්නම්. ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. හරිම ලස්සනයි. ඉතින් ලොකු වැලක් මේක. ඔයාලට හොඳටම ඇති එක වැලක් ගත්තා. ඉතින් ඔන්න අවශ්‍ය කට්ටියට ගන්න පුළුවන් ඕනිම ප්‍රමාණයක් තොග වශයෙන් රීටේල් විදිහට කැමති ඕනම විදිහකට ඔයාලට මේවා ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ෂෝක් ළමයි ඒක නම් හරිම ලස්සනයි. ඉතින් ඔන්න ඔයාලට පුළුවන් මේ ඕඩර් කරන්න. ඔන්න මේ වගේ ලස්සනම ලස්සන බල්බ් වැල් දැන් අපි ගාව තියෙනවා. ඉතින් අපි බලමු ඊළඟ අයිටම් එක මොකද්ද කියලා. ඔන්න දැන් ඔයාලා දන්නවා මේ බල්බ් වැල් තියෙනවා කියලා. ඔන්න ඊළඟ තියෙන අයිටම් එක නම් මාරම ලස්සන අයිටම් එකක්. ඔයාලා අනිවාර්යයෙන්ම සර්ප්‍රයිස් වෙනවා. සුපිරිම අයිටම් එකක්. හරිද? අපේ චූටි පොඩ්ඩෝ ආසම කරන මාරම ලස්සන අයිටම් එකක්. ඉතින් මේ අයිටම් ළමයි ගොඩක්ම ලස්සන රෑටනේ. ඉතින් මං ඔයාලට අනිවාර්යයෙන්ම ෂෝට්ස් වීඩියෝස් දාන්නම් රෑට. මේවා පොඩ්ඩක් වීඩියෝ කරලා ඒවා හරිම ලස්සනයි කියන එක පෙන්වන්න. මොකද ඇත්තටම මාරම ලස්සනයි, මාරම ක්වොලිටි. හරිද? ඉතින් බලමු අපි ඊළඟ අයිටම් එක මොකද්ද කියලා. මේ තියෙන ඊළඟ අයිටම් එක ළමයි, මේක මාරම ෂෝක්. මේක බලන්නකෝ. අර බුදු රැස් විහිදෙන මේ එකක්. මේකේ සම්පූර්ණයෙන්ම තියෙන ළමයි බල්බ්. හරිද? මේක දැම්මම මාරම ලස්සනයි ළමයි. මේ ඔයාලට මේක දාලා පෙන්නන්න වෙනවා මටනේ. ඔයාලට පෙන්නන්නම් ගලවලා එකක් ඇතුළත මාරම ෂෝක් මේකත්. මාරම ලස්සනයි දැම්මහම. ඉතින් මේවා අනිවාර්යයෙන්ම තොග වශයෙන් මෙන්ම රීටේල් විදිහට ඔයාලට ගන්න පුළුවන් ඕනෙම කෙනෙක්ට. මෙන්න මේ විදිහට මේ සම්පූර්ණයෙන්ම මේකේ තියෙන්නේ බල්බ්ස්. හරිද? ඉතින් මෙන්න මේක ඔයාලට ගන්න පුළුවන් තොග වශයෙන්, ඒ වගේම රීටේල් විදිහට අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. මේකේ ලස්සනට මේක මේ සෙට් කරාම දිලිසෙන්න ගන්නවා මේක. අපි බලමු. දිග ඇති වෙයිද දන්නේ නෑ. මේක සෙට් කරලා බලන්න ඕනි. මං ඔයාලට පෙන්නන්නම් අන්තිමට මේක කොහොමද වැඩ කරන්නේ කියන එක. මේකත් මාරම ෂෝක්. ඉතින් මේක මෙහෙම කාඩ්බෝඩ් එකකට සෙට් කරලා තමයි තියෙන්නේ මේ විදිහට බල්බ්ස් ටික ඔක්කොම. හරිද? ඉතින් මේ සම්පූර්ණයෙන්ම තියෙන ළමයි බල්බ්ස්. ඔයාලට පේනවා ඇති. සම්පූර්ණයෙන්ම බල්බ්ස් තියෙන. ඉතින් මේවා තොග වශයෙන් මෙන්ම අනිවාර්යයෙන්ම රීටේල් විදිහට ඕනම කෙනෙක්ට ඔයාලට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මේ. සම්පූර්ණම පැකේජ් එක ගන්න පුළුවන් අපේ. දැන් ඉස්සරහට බකට්ස් වර්ග, එතකොට වෙසක් කූඩු, එතකොට ලස්සන වෙස් මූණු වර්ග, ඒ හැම දෙයක්ම එනවා ළමයි. හරිද? ඉතින් මේ හැම දෙයක්ම ඔයාලට තොග වශයෙන් මෙන්ම රීටේල් විදිහට අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. ඉතින් ඕනම ලංකාවේ තියෙන ඕනම ෂොප් එකකට ඩෙලිවර් කරනවා දවසක් ඇතුළත ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඕනම ප්‍රමාණයක් ඔයාලා තොග වශයෙන් මෙන්ම රීටේල් විදිහට ගන්න පුළුවන්. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම දන්නවා අපි ගාව බඩු තියෙන සතියක් දෙකක් වගේ ඇතුළත ඔක්කොම ඉවර වෙනවා. ඒ නිසා අනිවාර්යෙන් ඉක්මනට ඕඩර් කරන්න. ඉතින් සඳුදාත් බඩු තොගයක්ම එනවා. ඉතින් එකපාර අයිටම් ටික දාගන්න. ඔයාගේ ගෙදරට අවශ්‍ය කරන සියලුම දේවල් ඔයාලට සව්කොළ වර්ගයේ හැම දේම ඔයාලට අපේ ස්ටෝර් එක හරහා ගන්න පුළුවන්. ඉතින් Shane Fashion channel එක හරහාත්, ඒ වගේම DS Kids Bags and Toys Store මගේ page එක හරහාත් අනිවාර්යෙන් මේ දේවල් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ළමයි මෙන්න මේවත් ඔයාලට ඕන නම් අනිවාර්යෙන්ම මට WhatsApp message එකක් එවන්න. මාරම ලස්සන එකක්. ඉතින් මෙතන බුදුරැස් මාලාවක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට හරිම ලස්සනට මේ දේවල් වෙසක් දවසට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අවශ්‍ය කට්ටිය WhatsApp message එකක් දාන්න. ඉතින් මේකත් හරිම ලස්සනට මෙතන බල්බ්ස් ටික පත්තු වෙනවා ළමයි. මං ඔයාලට අවසානයේට මේකත් පත්තු කරලා පෙන්නන්නම්. හරිද? බලමු අපි ඊළඟ අයිටම් එක. අලුතෙන්ම ආපු තවත් ලස්සන අයිටම් එකක් තියෙනවා. බලමු ඒක. ඉතින් ළමයි අලුතෙන්ම ආපු තවත් ලස්සන අයිටම් එක තමයි මේක. මේකේ ළමයි මාර වැඩක් තියෙනවා. මං ඔයාලට පෙන්නන්නම්. මේකේ කලර්ස් ගොඩක් තියෙනවා. මේක ළමයි මෙන්න මේ වගේ අතක්. අතක් කිව්වම බලන්නේ මොකද? මේකේ මෙහෙම මෙහෙම චූටිම පාට නියම රෝස පාට, නිල් පාට, කහ පාට, කොළ පාට, මේ එන්නේ කලර්ස් හතරෙන් ඔයාලට ගන්න පුළුවන්. මේක අතක්. හරිද? මේක අතක්. මේ විදිහට ක්ලැප් කරන්න පුළුවන්. ඉතින් මේක අපි බලමු. තව අතක් ගමු. අත් දෙකක් ගමු. මේකේ තියෙනවා ළමයි ලයිට් එකක්. ඔන්න දැන් හොඳම එක තමයි ඒක. මෙතන මේ චූටි කෑල්ලක් තියෙනවා. මේක ඔබන්න තියෙන්නේ. මේ ඔයාලට පේන ඇති මෙතන චූටි කෑල්ලක් තියෙනවා. මෙතන මේක ඔබලා ඔබන්න ඕනි. මේ විදිහට. ඊට පස්සේ මේ වගේ ලයිට් එකක් පත්තු වෙනවා. මේක හරිම ලස්සනයි රෑට ඔයාලට පේනවා ඇති ලයිට් එකක් පත්තු වෙනවා මේ විදිහට. මේකෙත් ඒ විදිහටම මෙතන චූටි කෑල්ලක් තියෙනවා. ඒක ඔබන්න තියෙන්නේ. මෙන්න මේ වගේ. ඔහොම ඔබුවාට පස්සේ ඒ ලයිට්ස් පත්තු වෙනවා. හරිම ලස්සනයි. ඉතින් ඔන්න ඔහොම පොඩි සද්දයක් දාන්න තියෙන්නේ. මෙන්න මෙහෙම හොලවන්න තියෙන්නේ ළමයි. ඉතින් හරිම අලුත්ම අලුත් අයිටම් එකක්. ඉතින් අපේ චූටි බබාලට එහෙම මේ වගේ අයිටම් එකක් අරන් දෙන්න. ඉතින් හරිම ෂෝක්. ඉතින් ඔන්න ඔයාලට ගන්න පුළුවන් දන්සල් වඳින්න එහෙම යද්දි මෙන්න මේ වගේ අයිටම් එකක් එහෙම අරන් යන්න පුළුවන්. ඉතින් යාළුවනේ බලමු තවත් අයිටම් තියෙනවා අලුත් ඒවා ඇවිල්ලා. ඉතින් සීරියස් වැල් ඇවිල්ලා තියෙනවා. අපි ඒ ටිකත් බලමු. චූටි චූටි බල්බ් වැල් ඒ ටිකත් බලමු. ඉතින් එක එක ඩිසයින්ස් වලින් ගන්න පුළුවන් ඔයාලට. ඉතින් මෙන්න මේවත් තියෙනවා. මේ වගේ අත් වර්ග ගන්න පුළුවන් ලස්සනම ලස්සන. ඉතින් ඔයාගේ චූටි පැටියට අරන් දෙන්න මේ වගේ ලස්සනම ලස්සන අතක්. ඉතින් බලමු අපි ඊළඟ අයිටම් ටික. ඉතින් මේකේ කලර්ස් ටික මං ඔයාලට පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ කලර් එකෙන් තියෙනවා. මේ කලර් එකෙන් තියෙනවා. ඊට පස්සේ තියෙනවා ළමයි මෙන්න මේ කලර් එකෙන්. ඊට පස්සේ තියෙනවා මෙන්න මේ කලර් එකෙන්. ඉතින් ඔන්න කලර්ස් හතරකින් තියෙනවා. ඉතින් ඔන්න ගොඩක් කට්ටිය අහලා තිබ්බා ඉක්මනට වෙසක් අයිටම් ගේට අපිට ගන්න ඕනි කියලා. ඔන්න දැන් ඔයාලට ගන්න පුළුවන්. ඇත්තටම ළමයි මේ දේවල් නම් ඇත්තටම අන්කොමන් අයිටම් නිසා අනිවාර්යයෙන්ම සෙල් වෙනවා. බය වෙන්න දෙයක් නැහැ. ඉතින් අපි බලමු සන්දැන් පස්සේ තව මොන මොන වගේ අයිටම් එනවද කියලා අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඒ වගේම අපේ පේජ් එක DS Kids Bags and Toys Store page එකත් ෆලෝ කරලා දිගටම අපිත් එක්ක ඉන්න කියලා ඔයාලා හැමෝගෙන්ම ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම අපි දැන් බලමු ඊළඟට ඇවිල්ලා තියෙන අලුත්ම අයිටම් එක මොකද්ද කියලා. එන්නකෝ මාත් එක්ක. මෙන්න මේවා තමයි ඇවිල්ලා තියෙන්නේ. ඕනෙම ප්‍රමාණයක් ගන්න පුළුවන් ඔයාලට. අපි ඇරලා බලමු. ඉතින් මෙන්න මේ බල්බ්ස් වල ඇවිල්ලා තියෙනවා. මේක නම් ගොඩාක් ලොකුයි. මේක මං හිතන්නේ ළමයි. 12 වැඩි කිරීම 6 වැඩි 7 කියන එක. ඒ කොහොම හරි LED lights එකක්. ඊට පස්සේ මේක මේ watt 220 made in China. මේ විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. මේක ඉන්ඩෝර් අවුට්ඩෝර් දෙකේම ඔයාලට යූස් කරන්න පුළුවන්. මේ ගොඩක් ලොකුයි. ලොකු වැලක්. ඉතින් ඔන්න ඔයාලට මේ වගේ පොඩි ඔය ගස් වලට වගේ දාන්න හොඳයි මේ වගේ වැල්. ඉතින් මෙන්න මේ වගේ වැල් ඔයාලට ගන්න පුළුවන් ඕනිම ප්‍රමාණයක්. ඔයාලට කාටුන් එකක්ද දෙකක්ද තුනක්ද හතරද ඕනම ප්‍රමාණයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ කාටුන් එක ළමයි කෑලි 100ක් එනවා. මෙතන මේ තියෙන කාටුන් මේ වගේ බොක්ස් 100ක් එනවා. ඉතින් ඔයාලට බොක්ස් 100ක් වුණත් ඕනම ෂොප් එකකට ගන්න පුළුවන්. ඉතින් කඩේට වැඩිය ගොඩක් මිල අඩුවට ඔයාලට එකම තැනින් හැම අයිටම් එකම ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඊළඟ වීඩියෝස් දිගටම බලන්න එකතු වෙලා ඉන්න. ඒ වගේම අනිවාර්යයෙන්ම Shane Fashion YouTube channel එක subscribe කරලා bell icon එක අනිවාර්යයෙන්ම ක්ලික් කරලා තියාගන්න. මොකද නොටිෆිකේෂන් එකෙන් අලුත් අලුත් වීඩියෝස් බලන්න පුළුවන්. ගොඩක් දිගයි මේක. අපි දාලා බලමු. හරිම ලස්සනයි. ළමයි මාවත් වෙසක් කුඩුවක් වගේද පේන්නේ දැන්. බලන්නකෝ හරිම ලස්සනයි ළමයි මේ මෙන්න මේ විදිහට තියෙනවා ළමයි ලොකුවටම දිගටම දිගටම තියෙනවා. මේ වැල් ගොඩාක් දිගයි. මේක නම් මේ ගොඩාක් දුරට දාන්න පුළුවන් ඔයාලට. සම්පූර්ණ ගහකට උනත් දාන්න පුළුවන් මේක. ලොකු වැලක්. ඉතින් මේ විදිහට පාට පාටින් එනවා. මේක මං හිතන්නේ ඇඩ්ජස්ට්, ඒ කියන්නේ අපිට ලයිට් එක මේ පත්තු වෙන ක්‍රමය වෙනස් කරන්නත් පුළුවන් මට හිතෙන්නේ මේකේ. අපි බලමු ඉස්සරහට. ඉතින් ඔන්න මං ඔය මේ විදිහට ගොඩක් දිග අරින නෑ ළමයි මේ විදිහට තියාගෙන ඉන්නවා. ඔන්න මේ විදිහට තමයි මේ බල්බ්ස් වල ලස්සනයි නේද? ඇත්තටම ලස්සනයි. ඉතින් අනිවාර්යයෙන්ම කට්ටිය ඉක්මනට ඕඩර් කරන්න ඔන්න ඉවර වෙන්න කලින්. හරි. මේ ඉක්මනට දාන්නෙත් ඒකයි මේ මොකද දැන් මේකෙන් මේ ඇවිල්ලා තියෙන ලොට් එකෙන් භාගයක් යනවා ළමයි. දැන් ආයෙත් අපිට බඩු ටික ඕඩර් කරන්න වෙලා තියෙනවා. ඒකයි මම ඉක්මනට මේ ඒ ඕඩර් එක යන්න කලින් ඔයාලට මේ වීඩියෝ එක කරන්නේ. ලොකු ඕඩර් එකක් යනවා අද. ඉතින් ඩෙලිවරි දුවන මල්ලි කෙනෙක්ට තමයි ඒක යන්නේ. ඉතින් ඒ වගේම ඔයාලා ඩෙලිවරි දුවන කට්ටිය ඉන්නවා නම් අනිවාර්යයෙන්ම මට WhatsApp message එකක් දාන්න. ඔයාලට පුළුවන් ඒ වගේ මේ වගේ අයිටම් ඔයාලට බුක් ෂොප් වලට දාන්න පුළුවන්. එහෙම ඩෙලිවරි දුවන කට්ටිය ඉන්නවා නම් අනිවාර්යයෙන්ම අපිට මැසේජ් කරන්න. එතකොට ඔයාලට පුළුවන් අපේ මේ වගේ දේවල් අරගන්න දිගටම අරගෙන ඔයාලට පුළුවන් ෂොප්ස් වලට දාන්න. ඉතින් අලුතෙන් බිස්නස් එකක් පටන් ගන්න හිතන් ඉන්න ඔයාලට පුළුවන් අපිත් එක්ක ජොයින් වෙලා මේ වගේ ලස්සනම ලස්සන අයිටම්, ස්ටේෂනරි අයිටම්, වෙසක් අයිටම්, මේ වගේ සීසන් වලට ගැලපෙන අයිටම් ඔයාලට පුළුවන් අපි හරහා සෙල් කරලා ආදායමක් උපයන්න. ඉතින් ඔන්න මෙන්න මේවත් දැන් ඔයාලට ගන්න පුළුවන් ඕනිම ප්‍රමාණයක් තොග වශයෙන් මෙන්ම රීටේල් විදිහට ගන්න පුළුවන්. ඒ වගේම තොග ගැනුම්කරුවන් සඳහා විශේෂ මිල අඩු කිරීම් තියෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම තොග ගන්නවා නම් කියන්න මට මෙච්චර ප්‍රමාණයක් ඕනි කියලා අනිවාර්යයෙන්ම ඔයාලට ඩිස්කවුන්ට් හම්බෙනවා. ඒක නිසා හැමෝම ඔයාලට ඕනි මොන කොච්චරක්ද මොන අයිටම් එකද කියලා අනිවාර්යයෙන්ම ස්ක්‍රීන්ෂොට් එක දාලා එවන්න. බලන්න මේකේ කොච්චර ලස්සනද කියලා නේද? මාරම ලස්සනයි. ඉතින් මෙන්න බලන්නකෝ මෙන්න මේ වගේ වැල් දෙකක් ගත්තා නම් හොඳටම ඇති ගෙදරකට. මාරම ලස්සනයි. ඇත්තටම හරිම ලස්සනයි නේද ළමයි? මේ දෙකම මම මේ කරන්ට් එකට සම්බන්ධ කරලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔයාලට මේව ඕඩර් කරන්න පුළුවන්. ඒ වගේම සව් කොළ වර්ග, එතකොට බකට්ස් වර්ග හැම දෙයක්ම එනවා. වෙස් මුහුණු වර්ග ඒ දේවලුත් අනිවාර්යයෙන්ම එනවා. ඉතින් බුක් ෂොප් කරන ෂොප්ස් තියෙන අයට පුළුවන් ඔන්න වෙසක් කාලෙට ඔයාලට පුළුවන් ආදායමක් උපයන්න මේ වගේ දේවල් තොග මිලට අඩුවට අරගෙන අපේ ස්ටෝර් එකෙන්. හරි බලමු අපි ඊළඟ අයිටම් එක මොකද්ද කියලා. ළමයි මේ තියෙන බීච් බෝල්, මේවා බෝල් වර්ග. මේ ඔයගොල්ලෝ දන්නවා ඇති අර මේ මෙතන පුම්බන්න පුළුවන්. මේවා බීච් බෝල් වර්ග ඔයාලට ඕනම ක්වොන්ටිටියක් ලබා ගන්න පුළුවන් මේවා. ඒ වගේම මෙතන තියෙන ළමයි මෝටර් වර්ග, ඔය එක එක වෙසක් කූඩු වලට හවි කරන්න පුළුවන් චූටි මෝටර් වර්ග තියෙනවා. ඒවත් ඔයාලට තොග වශයෙන් මෙන්ම රීටේල් විදිහට ගන්න පුළුවන්. ඒ වගේම බීච් බෝල් වර්ග තියෙනවා. මේවත් ඔයාලට ගන්න පුළුවන් ඕනිම ක්වොන්ටිටියක්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ බිංදුවයි හතයි හතරයි තිහයි අනූපහයි හාරසිය අසූ හත කියන මගේ WhatsApp number එකට ඕනි මොනවද කියන එක ඔයාලට. ඕඩර් කරලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ස්ක්‍රීන්ෂොට් එක එවන්න අවශ්‍ය කොච්චරක්ද සහ ඕනි මොන වර්ගයකින්ද කියන එක අයිටම් එක අනිවාර්යයෙන්ම ෆොටෝ එකක් දාලා අනිවාර්යයෙන්ම එවන්න. ඒ වගේම තවත් බල්බ් වැල් වර්ගයක් තියෙනවා, මම ඒකත් පෙන්නන්නම්. මේ තියෙන ළමයි අනිත් සීරියල් වැල් එක. දැන් කලින් පෙන්නුවේ මේකනේ. මේක ටිකක් ලොකුයි කොටු හැඩයට තියෙන්නේ. මේක චූටි එක. මේ තියෙන එක. ඉතින් මේකත් ඔයාලට ගන්න පුළුවන්. මේ විදිහට තමයි ඒක තියෙන. ඒකත් ලොකුයි. ඉතින් මේකත් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේ එකම තැනින් ඔයාලට පුළුවන් ළමයි ඔක්කොම වෙසක් අයිටම් ටික ගන්න නේද? ඉතින් ඔයාලට පුළුවන් එකපාරම ඕඩර් එකක් දාන්න ඔක්කොම බලලා මම දාන වීඩියෝස් ටික බලලා එකපාර ඕඩර් එකක් දාන්න. එතකොට ලේසි ඔයාලට ගන්න. ඉතින් ගෙදරටම ඔයාලට දවසක් ඇතුළත ඩෙලිවර් වෙනවා අනිවාර්යෙන්ම. මම දැම්මට පස්සේ දවසක් දෙකක් ඇතුළත අනිවාර්යෙන්ම ඩෙලිවර් වෙනවා. දුර නම් දෙකක් විතර යනවා. නැත්තම් ළඟයි නම් අනිවාර්යෙන් එක දවසක් ඇතුළත ඩෙලිවර් වෙනවා. මේ තියෙන්නේ අනිත් සීරියස් වැල් එක. මේක කලින් එක. මේක කලින් එක. මේ තියෙන්නේ අනිත් එක. ඉතින් මේ ඕනෙම එකක් ඔයාලට ලබා ගන්න පුළුවන්. අපි මේකත් දාලා බලමු කොහොමද වෙන්නේ කියලා. මේක මට කලින් ඔයාලට පෙන්වන්න බැරි වුණා. මේ තියෙන්නේ අනිත් වැල. ඒක චූටි. ඒකේ මේ විදිහට අපිට මේ වෙනස් වෙනස් කරගන්න පුළුවන්. මට හිතෙන එහෙම කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට තියෙනවා මේ වැල. චූටි බල්බ් එක. මේක අනිත් එක. ඒක ටිකක් ලොකුයි අරට වඩා. මේක. ඊට පස්සේ මෙන්න මේක තමයි ඊළඟට තියෙන මේ බල්බ් වැල. ඉතින් මෙන්න මේ ටික ඔයාලට ගන්න පුළුවන්. මේ තුනම වුණත් ඕඩර් කරන්න පුළුවන්. හරිම ලස්සනයි ළමයි, මාරම ලස්සනයි. මේ විදිහට තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට මේ ටික තියෙනවා හරිම ලස්සනට. මාරම ලස්සනයි ඒවා නම් හරිම ලස්සනයි. රෑට ගොඩක් ලස්සන වෙයි. මම රෑට ඔයාලට ෆොටෝ එකක් දාලා පෙන්නන්නම් මේ ටික කොහොමද ගස් වලට දැම්මහම තියෙන්නේ ලස්සනයිද කියලා. ඉතින් ඉක්මනට ඕඩර් කරන්න ළමයි. පෙන්නුවේ අද ආපු අයිටම් ටික. හරිද? මෙන්න මේ දේවල් ටික ඔයාලට තොග වශයෙන් මෙන්ම රීටේල් විදිහට අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. හරිද? ඉතින් ඉක්මනට ඕඩර් කරන්න නැති වෙන්න කලින් මේ වගේ ලස්සනම ලස්සන අයිටම්ස් ඔයාලට ඕන නම් අනිවාර්යයෙන්ම අපේ ස්ටෝර් එකෙන් ගන්න පුළුවන් ළමයි. මෙතන මේ බුදුරැස් විහිදෙන මාලාව ඒකත් ඔයාලට ගන්න පුළුවන්. මේකෙත් මේ විදිහටම ලස්සනට විහිදෙනවා. කරන්ට් එකට සෙට් කරාම හරිම ලස්සනයි. මට ඒක පෙන්වන්න විදිහක් නෑ ළමයි. මේක පොඩ්ඩක් දිග මදි. ඒක නිසා මට පෙන්වන්න විදිහක් නෑ. ඇත්තටම මෙන්න මේ විදිහටම ලස්සනට මේක පත්තු වෙනවා. ඉතින් ඔයාලට මේවා ගන්න පුළුවන්. මෙන්න මේ දේවල් අපේ ස්ටෝර් එක හරහා ලබා ගන්න. ඉතින් අනිවාර්යයෙන්ම 074 30 95 487 කියන මගේ WhatsApp number එකට ඔයාලට ඕනේ මොන අයිටම් එකද කියලා අනිවාර්යයෙන්ම මැසේජ් කරලා එවන්න. ඉතින් මෙන්න මේ අයිටම් හතර තමයි ඇවිල්ලා තියෙන්නේ. ඕනම ප්‍රමාණයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා ඔයාලට. ඉතින් අවශ්‍ය කට්ටිය ඉක්මනට මට WhatsApp message එකක් දාන්න. ඉතින් තවත් ලස්සන වෙසක් අයිටම් වලින් ඉක්මනට හමු වෙමු. ඉතින් යාළුවනේ දිගටම අපේ Shane Fashion YouTube channel එක subscribe කරලා bell icon එක අනිවාර්යයෙන්ම click කරලා දිගටම අපිත් එක්ක ඉන්න. ඒ වගේම like එකක් comment එකක් දාලාම යන්න ඕනේ යාළුවනේ. ඉතින් ලස්සනම ලස්සන imported item ඕනේ නම් අනිවාර්යෙන් Shane Fashion YouTube channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක ඉන්න. ඉතින් යාළුවනේ තවත් ලස්සන දවසකින් හමු වෙමු. ගිහින් එන්නම්. Bye bye. Love you..